එකපාරම මහත් වුණ නිසා අඳින්න බැරි ගොඩක් ඇඳුම් අල්මාරිය ඇතුලේ මගේ යකා උස්සන්න නැතුව පලයන්. ගොඩ ගහලා තියෙනව නේද? ආස නැද්ද ඇඳුම් ටික ටික ආයෙ අඳින්න ගන්න? නම ගහලා කුලෝලම පලයන්. ඔව් ඔව්, මොටිවේෂන් වීඩියෝ බල බල ගෙදරට වෙලා කකා බීබී ඉන්න මහත සෙට් එකට තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. මාව මරාගෙන කාපියව. ඔව්, ඔයාලට ගෙදර ඉඳන් වර්ක්අවුට් කරන්න පුළුවන්. වර්ක්අවුට් කරන්න බැරි අයට, ඒ කියන්නේ කම්මැලි සෙට් එකට. උඹලා මිනිස්සුયો අපිත් මිනිස්සුયો. ඔයාලට වෙනම ඩයට් ප්ලෑන් එකෙම වේට් එක ලොස් කරගන්නත් පුළුවන්. Nice. එහෙම බය ඇදලි ගන්න ඩයට් ප්ලෑන් එකෙන් විතරක් වේට් එක ලොස් වෙන්නේ නෑ. වර්ක්අවුට් ගෙදර කරලා වේට් ලොස් වෙන්නේ නෑ කියලා. බය වෙන්න එපා. අපට බාර් ගන්න වෙනවා. එහෙම සෙට් එකක් අපි ගාව දැනට ඉන්නවා. එහෙම වෙලා රිසල්ට් ගත්ත අයත් ඉන්නවා. ඉතින් කරන්න තියෙන්නේ එහෙම එකතු වෙලා කරන එක තමයි. ඉතින් කරන්න තියෙන්නේ අපේ බයෝ එකේ WhatsApp number එක තියෙනවා. ඒකට මැසේජ් එකක් දාන්න විතරයි. ඊට පස්සේ කියන්න ඔයාට පුළුවන් විදිය. ඔයා ඔන්ලයින් ජොයින් වෙනවද? නැත්නම් ඩයට් ප්ලෑන් එකක් ගන්නවද? නැත්නම් වර්ක්අවුට් ප්ලෑන් එකක් ගන්නවද? ඒ වගේ ඔයාට පුළුවන් ඔප්ෂන් ටිකෙන් එකක් තෝරගන්න පුළුවන්. හරි සිම්පල් නේද? හිතුවට වඩා. සත්‍ය බොහොම කටුකයි. එහෙනම් මතක තියාගන්න ඇඳුම් ටික අපරාධේ. එහෙනම් හෙට ඉඳන්ම පටන් ගමු. බයෝ එකේ WhatsApp number එක.